ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා මහනුවර ඓතිහාසික දළදා මාලිගාවේදී ශ්‍රී දළදා සමිඳුන් වැඳපුදාගෙන ආශිර්වාද ලබා ගත්තා. ඉන් අනතුරු වාස්ගිරි මහාවිහාරය වෙත ගිය ජනාධිපතිවරයා එම පාර්ශ්වයේ මහානායක අතිපූජ්‍ය වරකාගුඩ ශ්‍රී ඥානරතන මහනාහිමි පාණන් වහන්සේ බැහැදක උන්වහන්සේගෙන් ආශිර්වාද ලබා උන්වහන්සේ සමග සුහද කතාබහක නිරත වුණා. මේ අතර ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ඡායාරූප හෝ අතින් සිතුවම් කරන ලද එතුමාගේ රුව ප්‍රසිද්ධ ස්ථානවල ප්‍රදර්ශනය නොකරන්නැයි අදාළ පාර්ශ්වයන්ගෙන් ජනාධිපතිවරයා ඉල්ලීමක් කරනවා. එතුමා තමාගේ රුව සිතුවම් කරන පිරිස් වෙත සිය ස්තුතිය පුද කරන අතර එසේ කිරීමෙන් වළකින ලෙසත් පුද්ගල ප්‍රතිරූප ප්‍රවර්ධනය තමා අගය නොකරන බවත් වැඩිදුරටත් මාධ්‍ය නිවේදනයක් නිකුත් කරමින් ප්‍රකාශ කරනවා. ඒ අනුව ජනාධිපතිවරයාගේ රුව චිත්‍රණයත් එසේ සිතුවම් කරන ලද ආලේඛ්‍ය චිත්‍ර සහ ඡායාරූප අධීක්ෂණයකින් තොරව මග දෙපස සහ උත්සව භූමිවල ප්‍රදර්ශන සිදුවන අතර එසේ සිදු නොකරන ලෙසයි ජනාධිපති මාධ්‍යංශය පවසන්නේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.